අර උත්තේ මලියයි පාටු කළුවිතාරණ ගෙනාන් තාප්පේ ගැන bella ගොජපියෝ. බයි මම දැන හුත්තේ රැප් හුත්තේ හුත්ත පොත්ත ගැලවෙන්න ගහන්නේ මම ඇත්ත අපේ පැත්ත. බ බොරු මොත්ත දාන්න එපා උත්තෝ ස්මෝකියෝගේ මැන්චෙස්ටර් ටවර් එක ඉස්සරහා අත්තිඩි හාමුදුරුවන්ගේ ගීතේ ඊගාවට එන්නේ ධම්මසිරි සටපඩ සත්තපඩි ඊගාට දෙන උත්තෝ CRP වැලිකඩ කියලා 14ක් 15ක් වෙනවා අවුරුදු මේන් කිං දොන්දිනුක රාජපක්ෂ මේ ඉස්සෝ ලැටෙන් නිබ්බාන RIP මගේ එක පණ එකමලේ හර්ධ වස්තුව. උඹට දිනුකගේ නම කියාගන්න බැරි වුණා උත්තෝ C12 ගා ගන්න බැරි වුණා. අඩෝ මගේ ගේම මං තනි ගහන්නේ උඹ පුළුවන් නම් ඕන තරම් එවපන්. ඕන ඕන එකාට ඕන ඕන විදියට ගහනවා. උඹ බොරුවට ෆෑන්ස්ලා මුලා වෙවන්න එපා. උතුම මොරටු පොලිසියට එන්න බය වුණ පොන්නේ උඹ. උත්තෝ උඹේ අයිඩෙන්ටි නම්බරේ දාන්න මං නම්බරේ දාන්න. පළ ගෝතයෝ මගේ ඇඟ බැඳලා ඉවරයි තමයි. ඒක ඉවර වුණ දවස් 5ක් වෙනවා දැන් අවුරුදු 5. උඹ තනියෙන් වරෙන්කෝ උත්තෝ මේස් එකට වරෙන් පාරකට කැරි ගෝතයා අම්මා තාත්තගේ අවසර අර වරේ අක්කගෙනුත් ගනින් අවසර. මේ මිනිස්සුන්ට අපි ආදරෙයි. දෙමව්පියෝ උඹේ සහෝදරයෝ උඹ ගොජපියා උඹ ගෝතයා උඹ පට්ට ගෝතයා දිනුකේ මල ගෙදර කිව්වම උත්ත උඹ චේන් පැන්න කිව්වා උඹ එන්න බයයි බුද්ධි අංශේ අනිත් දිනුකට විරුද්ධව ගිය සමහර ගොජපියෝට තියෙන බයට උඹ බොරුවට කොළඹට අඹ පෙන්නන උඹ කොහෙද හුත්තෝ දිස්ත්‍රික්කේ කොළඹ? උඹ ඉස්සරහා ගෙදර A300 van එක හුත්තෝ තියෙන කම්බි වැට කපා ගන්න බැරුව හිටිය ගොජපියා. උඹට හුත්තෝ ක්‍රීම් කලර් වෑන් එකක් කපා ගන්න බැරි නම් පොන්සියා. මම තියානේ හුත්තෝ මං ෆිල්ටි 99 නාකි නාකි නෙවෙයි හුත්තෝ මේ ඉන්ඩස්ට්‍රි එකේ කෝකි. කාගේ ගාව දන ගන්නෙත් නෑ හුත්තෝ අපි උඹ සපත්තුව ලෙව කනවා. උඹ වගේ ගෝතයෝ මගේ පොල්ල බර දාලා ඉරුවා..